සාදරයෙන් පිළිගන්නවා think way channel එකකින් එන තවත් අලුත් වීඩියෝ එකකට. සමහර විට ඔයගොල්ලෝ පෙන්න එක partition දෙක හෝ ඊට වැඩි ගණනක් තියෙන්න පුළුවන්. අන්න ඒ වෙලාවකදී ඒක ආපු තනි partition එකකට ගන්න හැටි තමයි අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. මේකට මුලින්ම මම මගේ පෙන් එක PC එකට plug කරගන්නවා. ඊට පස්සේ this PC එකට ගියාම පේනවා ඇති Windows 10 කියලායි UEFI කියලායි මේ විදිහට partition දෙකක් තියෙනවා. ඔයාලා මගේ වීඩියෝ එක කලින් බැලුවා නම් මම bootable pen එක හදාගද්දී තමයි මේක උනේ. ඉතින් ඔයාලා ඒ වීඩියෝ එකේ විදිහට කරන්න ඔයාලට මේ ප්‍රශ්නේ තියෙන්නේ නැති. දැන් අපි බලමු කොහොමද මේක මඟ හරවා ගන්න කියලා. මුලින්ම CMD එකට යන්න. CMD කියන්නේ command prompt. ඊට පස්සේ ඒක run as administrator දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහේ ස්ක්‍රීන් එක බලා ගන්න පුළුවන්. මම මුලින්ම ඔයගොල්ලන්ට බලන්න පහසු වෙන්න මේකේ කලර් එක වෙනස් කර ගන්නවා. ඔයාලට ඒක වැදගත් වේවි. ඒකට කරන්න තියෙන්නේ COLORA කියලා දෙන එක. මේකේ කලර් කියලා දෙද්දී U අකුර දෙන්න එපා. එතකොට ඔයගොල්ලන්ට මේ විදිහට කොළ පාටට ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕපන් කරගන්න ඕනේ disk part. DISK PART. ඊට පස්සේ ටික වෙලාවක් ගියාට පස්සේ මේ විදිහට ඔයාලට එනවා. ඊට පස්සේ මුලින්ම list කියන command එක දෙන්න. LIST DISK. එතකොට ඔයාලා දැනට තියෙන disk එක පෙන්නනවා. disk 0 කියලා පෙන්නන්නේ ඔයගොල්ලන්ගේ hard drive එක. ඔයාලට පේනවා GB 465ක් තියෙනවා. disk 1 කියලා පෙන්නන්නේ ඔයාලගේ USB එක. ඒකේ MB 8728ක් තියෙනවා. මම දැන් select කර ගන්නවා මගේ disk 1 කියන USB එක. ඒකට කරන්න තියෙන්නේ select disk 1 කියලා දෙන එක තමයි. ඊට පස්සේ disk 1 is now selected disk කියලා එනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකේ clean කියන command එක run කරන්න. එතකොට ඔයාලගේ pen එකේ තියෙන ඔක්කොම partition මැකිලා යනවා. center දෙන්න. ටික වෙලාවකින් disk part success in clean in the disk කියලා එනවා. දැන් අපිට මේක අවශ්‍ය වෙන්නේ නැහැ. හින්දා මම close කරගන්නවා. දැන් ඔයාලා this PC එකට ගිහිල්ලා බලුවා USB G කියලා අපිට ඒක access කරන්න විදියක් නැහැ. දැන් ඔයාලට යන්න ඕන disk management වලට. Windows වල නම් ලේසි. Windows logo එක උඩ right click කරාම disk management එක බලා ගන්න පුළුවන්. දැන් මම Windows 10 වගේ අනිත් OS වලට කියලා දෙන හින්දා ඔයාලා search එකේ disk management කියලා search කරාදී මේ විදිහට create and format the hard disk partition කියලා ඒක open කරගන්න. ටික වෙලාවකින් ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ interface එක බලා ගන්න පුළුවන්. මේක disk 1 කියන අපේ USB එක මේ විදිහට unallocated කියලා කළු පාට වෙලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේක මේ විදිහට උඩ තියෙනවා වගේ නිල් පාට කරගන්න. මේක උඩ right click කරලා new simple volume කියන එක උඩ click කරන්න. ඊට පස්සේ නිකන් setup එක next කරනවා වගේ ඔයගොල්ලන්ට තියෙන්නේ මේක next කර කර යන්න. මෙතෙන්දී ඔයගොල්ලන්ට ඕන නම් ඔයාලගේ file system එක වෙනස් කරන්න පුළුවන්. මම දැන් මගේ file system එක වෙනස් කරන්න යන්නේ. එහෙනම් මම මේ විදිහටම තියනවා. මේකේ new volume කියන එක මකලා මම මගේ channel එකේ නම දෙනවා. ඔයාලට කැමති නමක් දෙන්න හැකි. ඔයාලගේ pen එකට. ඊට පස්සේ මේ විදිහට next කරනවා. ඊට පස්සේ මෙතන පොඩි summary එකක් බලාගත්ත හැකි. අපි මේක USB එක format වෙන විදිහට. ඊට පස්සේ finish කියන එක දෙනවා. ටික වෙලාවකින් මේ විදිහට ආපු මේක කලින් වගේ නිල් පාටට හැරෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් අපි this PC එකට ගිහින් බලුවා. think way කියන තනි partition එක විතරයි තියෙන්නේ. කලින් තිබ්බා වගේ partition දෙකක් නැහැ. ඉතින් මේ විදිහට තමයි අපි මේකට විසඳුවේ. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් කියලා හිතෙනවා නම් මගේ වීඩියෝ එකට like එකක් දාලා මගේ channel එක subscribe කරන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝ එක මම දැම්ම ගමන් බලන්න. subscribe කරාට පස්සේ bell icon එක උඩ click කරන්න.